උණුසම්පුවත්ලා දසනින්ගෙනෙන අපගේ YouTube channel ඔබෝ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දෙල්ලපුණු තවත් උණුසම්පුවතක්. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීනි හිරුනිකා පේමචන්ද්‍ර මහත්මිය විසින් රාජකාරියේ නිරතු පොලිස් නිලධාරීන් සිප වරඳ ගනිමින් ඔවුන් අපහසුතාවයට පත්වන ලෙස කටයුතු කරන බවට කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයට කරුණු වාර්තා කර ඇත. ඊයේ දිනේ මෙම කරුණු වාර්තා කිරීම සිදු කර තේ පොලිසිය වෙනුවෙන් පෙනී සිටි කොළඹ අපරාධ කොට්ටාසයේ අධ්‍යක්ෂක සහකාර පොලිස් අධිකාරී නෙවිල්ත සිල්වා මහතා විසිනි. හිරුනිකා පෙමචන්ද්‍ර මහත්මිය පොලිසිය රාජකාරියට බාධා වන අයුරින් ප්‍රතිවිරෝධතා දක්වා ඇතැයිද සහකාර පොලිස් අධිකාරීවරයා අධිකාරියට පෙන්වා දී තිබේ. නීති විරෝධී ලෙස විරෝධතා පෙළපාලියකින් නිරත වූයේ ඇයි හිරුනිකා පෙමචන්ද්‍ර මහත්මිය තුරු 15 දිනක අතඩං කොටගෙන අධිකරණයට ඉදිරිපත් කර කරුණු වාර්තා කරන අවස්ථාවේදී ඔහු මේ බව කියා සිටියේය. අතඩං කොට ගන්නා ලද සියලු දෙනා දැඩි ඇප කොන්දේසි මත මුදා හැරීමට අධිකරණයේ නියෝග කරන ලදී. මෙවැනි උණුසුම් පුවත් ලද සින්දන ගැනීමට අපගේ YouTube channel subscribe කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.